Hello guys. අද පාඩම should have. මම හිතනවා should have කියන pattern එක ඕගොල්ලෝ දන්නේ නැතුව ඇති කියලා. ඉතින් guys අපි බලමු should have කියන්නේ මොකක්ද? ඒක යොදාගෙන කොහොමද ඉංග්‍රීසි sentences හදන්නේ? ඉතින් ඕගොල්ලන්ට දැන් මම මේක හදාගෙන format එක පෙන්නනවා. දැන් ඕගොල්ලන්ට slide එකේ පෙනේවි. ඒ format එක මුලින්ම අපි subject එක කර්තෘ පදය යොදන්න ඕන. ඊට පස්සේ should have කියන වාක්‍ය කොටස දාන්න ඕන. ඊට පස්සේ verb එක තියන්න ඕන. ක්‍රියාපදය. ඒක past participle වලින් තියන්න ඕන. ඊට පස්සේ object එක කර්මපදය. කර්මපදයට පස්සේ rest එක ඉදිරිය තියෙනවා නම් ඒ විදිහට මේ format එක දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේ රටාවේ තේරුම මොකක්ද කියලා. මේ රටාව මගින් කියන්නේ යම් දෙයක් කරන්නයි තිබුණේ යන අදහස තමයි මේ sentence pattern එකෙන් කියන්නේ අපි. උදාහරණයක් විදිහට ගත්තොත් මට එහෙ යන්නයි තිබුණේ. මට ඒ කිව්ව මුණ ගැහෙන්නයි තිබ්බේ. මට ඒකිත් එක්ක කතා කරන්නයි තිබ්බේ. මට ඒකට බනින්නයි තිබ්බේ. අන්න ඒ වගේ එදිනෙදා අපි සිංහලෙන් කතා කරන වාක්‍ය මෙන්න මේ පැටර්න් එක හරහා තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ. එතකොට නමුත් ඒ දේ කළා නෑ. කරන්න තිබුණ දෙයක් නමුත් කරේ නෑ. මෙන්න මේ අදහස තමයි මේ ෆෝමැට් එක හරහා අපි ලබා දෙන්නේ. ඉතින් මේක ඉතාමත් වැදගත් සෙන්ටෙන්ස් පැටර්න් එකක්. මොකද අපි එදිනදා ජීවිතේ සෑහෙන්න වාක්‍ය සිංහලෙන් කතා කරනවා. ඉතින් අපි ඉගෙන ගමු අද මේවා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. දැන් අපි ඒකේ උදාහරණ කිහිපයකින් තවත් හොඳට විස්තර කරගමු. එහෙනම් ඊළඟ ස්ලයිඩ් එකකින් ඔයගොල්ලන්ට පේනවා උදාහරණ 3ක්. ඉතින් ඒ තුනෙන් අපි පැහැදිලි කරගමු කොහොමද මේක කියන්නේ කියලා සෙන්ටෙන්ස් හදාගන්න කියලා. අපිට හැමදේම හෙලි කරන්නයි තිබුණේ. අපිට හැමදේම හෙලි කරන්නයි තිබුණේ. එතකොට මේක සබ්ජෙක්ට් එක තමයි අපිට කියන එක. ඒක we වෙනවා. ඊට පස්සේ should have කියන වාක්‍ය කොටස එනවා. ඊට පස්සේ හෙලි කරනවට යොදන ක්‍රියාපදය තමයි disclose කියන එක. මේක verb එක past participle වලින් නුන හින්දා disclose වෙනවා. ඊට පස්සේ හැමදේම කියන එක everything වලින් ලැබෙනවා. එතකොට කොහොමද අපිට හැමදේම හෙලි කරන්නයි තිබ්බේ කියන්නේ we should have disclosed everything. කොහොමද කියන්නේ we should have disclosed everything. අපිට හැමදේම හෙලි කරන්නයි තිබුණේ we should have disclosed everything. අපි ඊළඟ උදාහරණය බලමු. මට ඒ කිව්ව බඳින්නයි තිබුණේ. මට ඒ කිව්ව බඳින්නයි තිබුණේ. එතකොට අපි බලමු කොහොමද subject එක මේ කියලා. මට කියන එක I subject එක වෙනවා. should have වාක්‍ය කොටස ඊට පස්සේ එනවා. බඳිනවා කියන එකේ ක්‍රියාපදය marry. මේක past participle වුණාම married වෙනවා. ඒ කිව්ව කියනකොට object එක. ඒ කිව්ව කියන්නේ ඉංග්‍රීසියෙන් her කියලා. එතකොට අපි බලමු මට ඒ කිව්ව බඳින්නයි තිබ්බේ. I should have married her. I should have married her. I should have married her. මට ඒ කිව්ව බඳින්නයි තිබ්බේ. I should have married her. ඊට පස්සේ ඔයාට සමන්ට කියන්න තිබුණේ. ඔයාට සමන්ට කියන්න තිබුණේ. එතකොට සබ්ජෙක්ට් එක තමයි මෙතන ඔයාට කියන එක you. ඊට පස්සේ should have වාක්‍ය කොටස කියනවා කියන එක tell ක්‍රියාපදය. ඒක past participle වලදී told වෙනවා. සමන්ට කියනකොට සමන් වෙනවා. එතකොට කොහොමද? ඔයාට සමන්ට කියන්නයි තිබුණේ. ඔයාට සමන්ට කියන්නයි තිබුණේ. You should have told someone. You should have told someone. මෙන්න මේ ආකාරයට ඔයගොල්ලන්ට එදිනදා ජීවිතේ ඕන තරම් ඇති තරම් sentences ඔයගොල්ලෝ සිංහලෙන් කතා කරනවා. එම sentences මෙම format එක හරහා මේ sentence pattern එක හරහා ඉංග්‍රීසියට හරව ගන්න. and ඒ වගේම මේක practice කරන්න ඇති තා practice කරලා ඔයගොල්ලෝගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න, ඉංග්‍රීසි speaking ability එක improve කරගන්න. ඒ වගේම ඔයාලා මේකෙන් වැදගත් කියලා හිතනවා සහ ඔයගොල්ලන්ට තව මොනවා හරි දෙයක් මේ ගැන දැනගන්න තියෙනවා නම් ඒව comment section එකෙන් දාන්න. ඕනම දෙයක් ඉංග්‍රීසි ගැන. ඒකට මම එතකොට වීඩියෝ එකක් කරන්නම්. ඒ වගේම
මේක වැදගත් කියලා හිතනවා මේ වීඩියෝ යම් දෙයක් ගත්ත කියලා හිතනවා නම් ඔයා ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේ පිළිබඳව දැනගන්න මේක ෂෙයා කරන්න. සහ අපිව සබස්ක්‍රයිබ් කරන්න. මොකද ඉස්සරහට ලොකු වැඩපිළිවෙලක් තියෙනවා. මේක YouTube එක හරහා මගේ channel එක හරහා ගොඩාක් වීඩියෝස් වැදගත් වීඩියෝස් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඒ වගේම සබස්ක්‍රයිබ් කරලා bell notification එක ක්ලික් කරන්න. එතකොට ඔයා ගාවටම මම දාපු ගමන් එසැනින් ඔයාට notification එකක් මාර්ගයෙන් ලැබේවි. එහෙනම් අද පාඩම should have හොඳට practice කරන්න. එහෙනම් අදට නවතිනවා මෙතනින්. See you guys.